ආයිබෝවන් කියලා පිළිගන්නව සියලුම දෙනාම මගේ රසපදම YouTube channel එකට. ඉතින් මං අද කරන පළවෙනි වීඩියෝ එක තමයි මේක. අපි එදිනෙදා හදන කෑම බීම රසට ගුණට වගේම පෝෂණීය විදිහට හදාගන්න කැමති ඔයාලට පුළුවන් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් දිගටම මාත් එක්ක රැඳී ඉන්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් පළවෙනි වීඩියෝ එකෙන් මං අද හදන්න බලාපොරොත්තු වෙන්නේ පතෝල ව්‍යංජනයක්. ඉතින් හැමදාම කන පතෝල කාලා එපා වෙලා නම් මේ වීඩියෝ එක බලලා අලුත් විදිහකට පතෝල හදන්නේ කොහොමද කියලා බලා ගන්න පුළුවන් වේවි. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මේ විදිහට පොඩියට කපාගත්ත පතෝල. මේ ගානට කපාගත්තම ප්‍රමාණවත්. එතකොට අපිට හොඳට තැම්බෙන්න පතෝල කරිය හදාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මේ පතෝල කරියට එකතු කරලා තියෙනවා අල ගෙඩියක ප්‍රමාණයක්. ඉතින් අල දැම්මහම පතෝල කරිය ගොඩක් රසවත්. ඒ වගේම ලූණු. එතකොට මේ විදිහට කපාගත්ත අමු මිරිස් ඒ වගේම තව මං එකතු කරලා තියෙනවා කරපිංචා. ඉතින් අපි පතෝල කරියක් හදද්දී අල එකතු කරගත්තාම ගොඩක් රසවත්ව හදන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට හදලා නැත්නම් මේ විදිහටත් උත්සාහ කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට මිරිස් කුඩු චුට්ටක් දාලා තියෙනවා. එතකොට 3-5 ලුණු කහ ඒ වගේම තව මම විශේෂ දෙයක් දාලා තියෙනවා. ඒ තමයි අබ පේස්ට් එක. ඒක දැම්මම ගොඩක් රසවත්. ඉතින් අපි පතෝල වගේ ව්‍යංජන හදනකොට වැඩිය මිරිස් දාගන්නේ නැහැ. ඉතින් අපි ගොඩක්ම කිරට වගේ ගොඩක් කිරි දාලා තමයි හදන්නේ. එතකොට මිරිස් පොඩි ප්‍රමාණයක් එකතු කරගත්තාම ප්‍රමාණවත් අනිත් එළවලු වලට සාපේක්ෂව. ඒ වගේම තමයි මම මේකට දාපු විශේෂම දේ තමයි අබ පේස්ට් එක. ඔයාලට අබ පේස්ට් එක නැත්නම් අබ කුඩු උනත් මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් මේ අබ පේස්ට් එකෙන් ටිකක් අපේ ව්‍යංජනයට දාගත්තාම ගොඩක් රසවත්ව අපේ පතෝල ව්‍යංජනය හදා ගන්න පුළුවන්. ඊට පස්සේ හැමදේම දාලා ඉවර වෙලා මං පොල් ටික මිරිකලා ඒකේ දිය කිරි ටික අපේ ව්‍යංජනයට එකතු කරගෙන තියෙනවා. ඒ වගේම තමයි අපේ මිටි කිරි ටික වෙනම අරන් තියා. ඉතින් පොල් ටික මිරිකලා අපි දිය කිරි ටික ව්‍යංජනයට දාගත්තා. ඊට පස්සේ ඒකේ මිටි කිරි ටික මම වෙනම පීරිසියක් අරගෙන ඒකට මේ විදිහට අරන් තියාගත්ත පස්සේ දාගන්න කියලා. ඊට පස්සේ ඔන්න අපේ පතෝල කරි එක මම ලිපෙන් තියාගත්තා. ලිපේ ගින්දර ටිකක් වැඩි කරලා තමයි පතෝල කරි එක ටිකක් පැහිදානකන් තියාගන්න ඕන. ඉතින් ලිපේ ගින්දර ප්‍රමාණය ටිකක් වැඩි කරලා තමයි මං තියාගත්තේ. ඉතින් මේ තියෙන්නේ විනාඩි 10කට 15කට විතර පස්සේ අපේ පතෝල කරි එක. ඉතින් මේ විදිහට පොඩ්ඩක් හැන්දෙන් හැඳි ගන්න ඕන අපේ පතෝල කරිය. ඉතින් මේ තියෙන දිය කිරි දාලා අපි ලිපේ තියාගත්ත පතෝල කරි එක අපි තාම මිටි කිරි දැම්මේ නැහැ. මිටි කිරි දාන්න ඕන මේ දිය කිරි ටිකක් වෙලා හිඳුනට පස්සේ. ඉතින් මේ වෙලාවේ හොඳ සුවඳකුත් එනවා අපේ පතෝල කරියෙන්. හරි ඔන්න ටිකක් කිරි ටික හිඳුනට පස්සේ මම අපි ඉතුරු කරගත්ත මිටි කිරි ටිකක් දැන් මේකට දාගත්තා. ඊට පස්සේ අපේ ලිපේ ගින්දර මම ටිකක් අඩු කරා. මොකද ටිකක් කිරටනේ පතෝල හදන්න ඕන. ඒක නිසා මං ගින්දර ටිකක් අඩු කරලා තමයි තියාගන්නේ. මම නම් ඉතින් කන්න කැමති පතෝල ටිකක් කිරි තීත්ති, ඒ කියන්නේ හොදි තීත්ති. ඔයාලා කන්න කැමති
ටිකක් වේලලා වගේ නම් ඔයාලට තව ටිකක් මේක හින්ද ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ වෙනකොට අල ටිකත් හොඳට තැම්බිලා තියෙනවා. ඉතින් ඔන්න මේ ගානට විතර කිරි තීද්දි හොද්ද තීද්දි මම පතෝල කරිය බාගත්තා. ඔයාලට තව හින්ද ගන්න ඕන නම් තව ටිකක් රත් කරලා ලිපේ තියලා වේලිලා වගේ කියන්නේ හොදි ටිකක් අඩුවෙන් ආහාරයට ගන්නත් පුළුවන්. ඉතින් මං කන්න කැමති මේ විදිහට නිසා මම මේ ගානට හොදි තීද්දි අපේ පතෝල කරි එක බාගත්තා. ඉතින් මේ වෙලාවේ හොඳ සුවඳකුත් ඔන්න අපේ පතෝල කරි එකෙන් එනවා. ඉතින් ඔයාලත් මේ විදිහට පතෝල හදලා නැත්නම් අල ගෙඩියක් දාලා එතකොට අබ පේස්ට් එක දාලා මේ විදිහට පතෝල හදලා රස බලන්න පුළුවන්. ඉතින් රස බලලා කොහොමද කියලා මට පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම නොදන්න දෙයක් ඉගෙන ගත්තා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් මේ වගේම වටිනා අලුත් රස වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. මගේ වීඩියෝ එක බලපු සියලුම දෙනාට බොහොමත්ම ස්තුතියි.